හැලෝ අම්මේ. ඔව්. මොකක්? නෑ අනේ මං බැන්නේ නෑ එයාට. අනේ නෑ රණ්ඩු නෑ අම්මේ. හරි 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 ඉන්නකෝ මං එයාගෙන් අහන්නම්. හරි හරි මං තියන්නම්. බබි බබි මෙහෙ එන්න. ඔව් මැණික. ඔයා අපේ අම්මිට කතා කරාද? හා ඔව් කතා කරා. කතා කරලා අපි දෙන්නා රණ්ඩු වෙන බවක් කිව්වද? පවුලේ දේවල් සුදු පවුලේ තැනින් තියාගන්න එපා. ඇයි අම්මිලව ඉන්වෝල්ව් කරගන්න ගියේ ඔය වගේ දේවල් වලට? පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. ගිය සතියේ වොෂින් මැෂින් එක කැඩුණ වෙලාවේ ඔයා මොකටද කිව්වේ මැනුෆැක්චරින් කම්පැනි එකට කතා කරන්න කියලා? මොකද්ද අනේ ඒකයි මේකයි තියෙන සම්බන්ධය? ඔව් ගිය සතියේ වොෂින් මැෂින් එක කැඩුණ වෙලාවේ මං කිව්වා තමයි මැනුෆැක්චරින් කම්පැනි එකට කතා කරලා ඩිෆෙක්ට් එක කියන්න කියලා. ඒකත් ඒකත් අතර තියෙන සම්බන්ධය මොකද්ද? සම්බන්ධයක් තියෙනවනේ. මැනුෆැක්චරින් ෆෝල්ට් එකක් තියෙද්දි අපි කතා කරන්න ඕනේ මැනුෆැක්චරින් කම්පැනි එකට. මං ඒකයි අම්මට කතා කරේ..